ආයුබෝවන්. ඔන්න අද මගේ යාළුවන්ට මම 15 වෙනි පාඩම අරගෙන ආවා. ඉතින් අපිත් එක්ක අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මේ පාඩම බලන්න කලින් ඔයාලා අපේ පළවෙනි පාඩම බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. මේ වෙනකන් කරපු හැම පාඩමකම links පල්ලෙහා description එකේ මම දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මුල් පාඩමේ ඉඳන් පිළිවෙලට අපේ පාඩම් එක්ක එකතු වෙන්න. ඉතින් ගිය සතියේදී ඔයාලා කුරුල්ලන්ට කියන නම් ඉගෙන ගත්තා. මම හිතුවා අද ඔයාලට ඇඳුම් වලට කියන නම් මොනවද කියලා දෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ ඇඳුම් වලට ඉංග්‍රීසි වලින් කියන නම් තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඇඳුම් කිව්වම අපිට අඳින පළඳින හැමදේම කියන්න පුළුවන්. ඒ හැමදේම මම අද ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ හැම වචනයක්ම ඔයාලට පොඩි අයට කියලා දෙන්න අමාරු නම් ලේසි වචන ටික විතරක්. ඒ කියන්නේ ඕනම කරන වචන ටික විතරක් පොඩ්ඩක් හොයලා බලලා එයාලට කියලා දෙන්න. මම ගොඩක් දේවල් ඔයාලට කියලා දෙනවා. එහෙම කියලා දෙන්නේ ඔයාලටත් දැනගන්න ඕන නිසා. ඒත් පොඩි අයට ගොඩක් අමාරු නම් ඔයාලට පුළුවන් ඕනම ටික විතරක් දැනට කියලා දෙන්න. අපි එහෙනම් දැන් ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන ඇඳුම් වල නම් මොනවද කියලා. ෂර්ට් කියලා කියනවා කමිසෙට. ෂර්ට් කියලා කියන්නේ කමිස. ස්කර්ට් කියලා කියනවා සායට. ස්කර්ට් සාය. ෆ්‍රොක් කියලා කියනවා ගවුමට. ෆ්‍රොක් කියලා කියන්නේ ගවුම. ටී-ෂර්ට් කියලා කියනවා අපි ටී-ෂර්ට් එකටම තමයි ටී-ෂර්ට් කියලා කියන්නේ. සිංහලෙන් අපි නිකන් කියන්නේ ටී-ෂර්ට් කියලාම තමයි. එහෙම නැත්නම් කමිසය කියලාත් කියනවා. අපි නිතරම කියන්නේ ටී-ෂර්ට් කියලා. ටී-ෂර්ට් කියලා කියන්නේ කමිසයට. ෂෝට්ස් කියලා කියනවා කොට කලිසමට. ෂෝට්ස් කියලා කියන්නේ කොට කලිසම. සමහර විට ඔයාලා කියනවා ඇත්තේ ෂෝට් කියලා. ෂෝට් කියන එක නෙවෙයි හරි වචනේ ෂෝට්ස් කියලා කියන්නේ කොට කලිසම. ට්‍රවුසර්ස් කියලා කියනවා කලිසමට. ට්‍රවුසර්ස් කලිසම. මේකටත් ඔයාලා සමහර විට කියනවා ඇති ට්‍රවුසර් කියලා. ට්‍රවුසර් නෙවෙයි ට්‍රවුසර්ස් කලිසම. වෙස්ට් කියලා කියනවා බැනියමට. වෙස්ට් කියලා කියන්නේ බැනියම. පිජාමස් කියලා කියනවා පිජාමා එකට. පිජාමස් කියලා කියන්නේ පිජාමා එකට. රැට අඳින්නේ පිජාමස් කියන්නේ පිජාමා එකට. සරෝං කියලා කියනවා සරමට. සරම. සාරි කියලා කියනවා සාරියට. සාරි කියලා කියන්නේ සාරියට. බ්ලවුස් කියලා කියනවා බ්ලවුස් එකට. සිංහලෙන් නම් මේකට කියන්නේ හැට්ටය කියලා. බ්ලවුස් කියලා කියන්නේ හැට්ටය. ස්විම්සියුට් කියලා කියනවා පිහිනුම් ඇඳුමට. පීනනකොට අඳින්නේ. අන්න ඒකට තමයි ස්විම්සියුට් කියලා කියන්නේ. ස්විම්සියුට් පිහිනුම් ඇඳුම. ටයි කියලා කියනවා ටයි එකට. ටයි පටිය තියෙන. ටයි පටියට තමයි ටයි කියලා කියන්නේ. ටයි පටිය. රෝබ් කියලා කියනවා සිවුරට. රෝබ් සිවුර. ජර්සි කියලා කියනවා ජර්සි එකට. සිංහලෙන් කියන්නේත් ඒකට ජර්සිය කියලාම තමයි. ජර්සි කියලා කියන්නේ ජර්සිය. රේන්කෝට් කියලා කියන්නේ වැසි කබාය. රේන්කෝට් වැසි කබාය. කවුට් කියලා කියනවා කබායට. කවුට් කබාය. ටවල් ඒ කියන්නේ තුවාය. ටවල් තුවාය. ස්කාර්ෆ් කියලා කියනවා සලුවට. ස්කාර්ෆ් කියලා කියන්නේ සලුව. ජීන්ස් කියලා කියනවා ඩෙනිම් කලිසමට. ජීන්ස් කියලා කියන්නේ ඩෙනිම් කලිසම. බෝටයි කියලා කියන්නේ ටයි බෝ එකට. බෝටයි ටයි එකට දාන්නේ උඩින් බෝ එකක්. අන්න ඒකට තමයි බෝටයි කියලා කියන්නේ. බෝටයි.
apron කියලා කියන්නේ apron එකට. අර උයනකොට එහෙම අඳින්නේ apron. ඒකට සිංහලෙන් කියන්නේ apron එක කියලාම තමයි. apron, apron. socks, socks කියලා කියන්නේ මේස් වලට. socks කියලා කියනවා මේස් වලට. මෙතනදී අපිට කියන්න පුළුවන් a pair of socks කියලා. a pair of socks. ඒ කියන්නේ මේස් කුට්ටම. එහෙම කුට්ටමක් වගේ කියන්නේ දෙකක් වගේ තියෙනකොට එහෙම අපිට කියන්න පුළුවන් a pair of socks. ඒ කියන්නේ මේස් කුට්ටම. gloves කියලා කියනවා අත්මේස් වලට. gloves කියලා කියනවා අත්මේස් වලට. මේකෙදිත් a pair of gloves කියලා කියන්න පුළුවන්. a pair of gloves. ඒ කියන්නේ අත්මේස් කුට්ටම. එහෙම කියන්න පුළුවන්. මොකද දෙකක් තියෙන නිසා. hat කියලා කියනවා තොප්පියට. hat කියලා කියන්නේ තොප්පිය. cap කියලා කියන්නේ තොප්පියට. cap කියලා කියනවා තොප්පියට. hat එකේ cap එකේ වෙනස ඔයාලා දන්නවා ඇති. cap කියලා කියන්නේ තොප්පිය. ඔයාලට ෆොටෝස් වලින් මේ දෙකේ වෙනස බලා ගන්න පුළුවන්. cap කියලා කියන්නේ තොප්පිය. sunglasses කියලා කියන්නේ අවු කණ්ණාඩි වලට. sunglasses අවු කණ්ණාඩි. ඔයාලට මේකට a pair of sunglasses කියලා කියන්න පුළුවන්. slippers කියලා කියන්නේ සෙරෙප්පු වලට. slippers කියලා කියනවා සෙරෙප්පු වලට. මේකටත් a pair of slippers කියලා කියන්න පුළුවන්. සෙරෙප්පු කුට්ටම. shoes කියලා කියනවා සපත්තු වලට. shoes කියලා කියනවා සපත්තු වලට. මේකටත් a pair of shoes කියලා කියන්න පුළුවන්. a pair of shoes සපත්තු කුට්ටම. boots කියලා කියනවා අර boot සපත්තු තියෙන්නේ. අන්න ඒකට තමයි boots කියලා කියන්නේ. කැලෑවල් සුද්ධ කරන්න එහෙම දාන්න ටිකක් උස සපත්තු. අන්න ඒකට තමයි boots කියලා කියන්නේ. ඒකටත් අපිට a pair of boots කියලා කියන්න පුළුවන්. earrings කියලා කියන්නේ කරාබු වලට. earrings කියලා කියනවා කරාබු වලට. අපිට මේකට a pair of earrings කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ කරාබු කුට්ටම. hair clip කියලා කියනවා කොණ්ඩ කටුවට. hair clip කොණ්ඩ කටුව. necklace කියලා කියන්නේ මාලයට. necklace කියලා කියන්නේ මාලය. watch කියලා කියනවා ඔරලෝසුවට. watch කියන්නේ ඔරලෝසුව. ring මුද්දට තමයි ring කියලා කියන්නේ. ring කියලා කියන්නේ මුද්දට. bangle කියලා කියනවා වලල්ලට. bangle කියලා කියන්නේ වලල්ල. purse කියලා කියන්නේ පසුම්බියට. purse එක තියෙන්නේ. purse එකට තමයි purse කියලා කියන්නේ. ice cap කියලා කියන්නේ හිම තොප්පියට. සීතලට දාන්නේ ice cap කියන්නේ හිම තොප්පිය. belt කියලා කියනවා ඉනපටියට. belt කියන්නේ ඉනපටිය. handkerchief කියලා කියන්නේ ලේන්සුවට. handkerchief ලේන්සුව. ඉතින් මේ සතියේදී ඔයාලට ඔය වචන ටික තමයි ඉගෙන ගන්න තියෙන්නේ. මේ හැම වචනයක්ම පොඩි අයට හරියට කියලා දෙන්න. අපි එහෙනම් ලබන සතිය අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.